පුතා, ඔයා දන්නවද එළකිරි කියන්නේ අපේ සෞඛ්‍යයට කොච්චර වැදගත් දෙයක්ද කියලා? එළකිරි වල තියෙන ප්‍රධාන පෝෂක දේවල් තමයි ප්‍රෝටීන්, කැල්සියම්, විටමින් D සහ B12 වගේ විටමින්. මේවා සියල්ලම අපේ ඇට, දත්, මස් සහ මොළයට සුව පහසුයි. දවසේදී එක කෝප්පයක් එළකිරි පානය කිරීමෙන් ඔයාට ශරීරයට ශක්තිය, සුවය සහ සාරවත් පෝෂණයක් ලැබෙනවා. කිරිපිටි වර්ග වගේ නෙමෙයි. එළකිරි නිවැරදිව පෝෂණ වශයෙන් ලැබෙන එක හරියට සම්පූර්ණ ජීවන විදියකට වැදගත්. කිරි මාමා අපි දෙනුන්ගෙන් ඉතාමත් පිරිසිදුව සහ සෞඛ්‍ය ආරක්ෂිතව එළකිරි ලබා ගන්නවා. ඒ නිසා එහි රසයත්, සුවයත්, ශක්තියත් ඉතාමත් ස්වභාවිකයි. අපේ පුංචි කාලේ සිටම අපි එළකිරි බොනවා නම් ඒකෙන් ශරීරය සහ මනස දෙකම සවිබල ගැන්වෙනවා. ඒක නිසා පුතා, ඔයාට සෑම දවසකම එළකිරි බොන්න කියන හේතුව ඔයාගේ ශරීරයට සහ මනසට ආරෝග්‍යයට සුව පහසුයි. එළකිරි වල වටිනාකම අපේ සෞඛ්‍යයේ මූලික අංගයක් වගේ. එය නොමිලේ ලබා ගන්න පුළුවන් ස්වභාවික ආහාරයක්. කිරිමාමා අපි මේ දැනුම සමාජගත කරන ජාතික ව්‍යාපාරයක්. ඔයත් දරුවන්ට ආදරය කරන අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නම් අදම ඇනවුම් කරන්න 071 143 629 2. WhatsApp මගින්ද කිරිමාමා එළකිරි ටොෆි නිවසටම ගෙන්වා ගත හැක.